හරි කොහොමද ඔයාලට අද අපි බලමු PDR ලයිට් එකක් සහ බෙන්ච් එකක් එහෙම නැත්නම් PDR ටේබල් එකක් රයිට් අපි මෙතනින් ගිහලා වෙබ්සයිට් වලට යන් මම එදා කිව්ව විදිහට ටර්කි බෑන්ඩ් එකක් තිබ්බා අපිට ටර්කි බෑන්ඩ් එකේ තමයි ගණන් අඩුවට තියෙන PDR ලයිට් එක තියෙන්නේ මේ තියෙන්නේ Dent වෙබ්සයිට් එක අපි එකට ගියට පස්සේ මේ තියෙන්නේ පොඩි ලයිට් එක කහ පාටට පෝටබල් ලයිට් එක කියලා අපි කියනවා. ඒක අපිට වැදගත් වෙන්නේ නැහැ. අපිට වැදගත් වෙන්නේ මේ ලොකු ලයිට් එක. ඒක සාමාන්‍ය ලංකාවේ සල්ලි වලින් 1000 ගණක් විතර එනවා ඩොලර් වලින්. ඒක 1000 ගණක් විතර එනවා. මේ තියෙන පෝටබල් ලයිට් එක. ඒක සාමාන්‍ය මුලින් පටන් ගන්න කෙනෙක්ට වැදගත් වෙන්නේ නැහැ ඒ ලයිට් එක. මම මේ වෙබ්සයිට් එක වැඩි වෙලාවක් ඉන්නේ නැහැ. මොකද මේ වෙබ්සයිට් එක ලයිට් එක ගොඩක් ගණන් නිසා. අපි යමු ටර්කි වෙබ්සයිට් එකට. right right මේ තියෙන ටර්කි වෙබ්සයිට් එක. ඒක අපි උඩට ගිහලා ලයිට් කියලා බලමු නැත්නම් ලැම්ප් කියලා ටයිප් කරපුවම අපිට සමාන ලයිට් එක පෙන්නයි. මෙතන මේ කැටගරි කියලා වෙන් කරලා තියෙන ලැම්ප් යටම තියෙන ලැම්ප් කියලා අපි ඒකට ගියා. right මෙතන ලැම්ප් වල ගත්තොත් මේ තියෙන්නේ ලොකු ලයිට් එක. ඒක බැටරි නෙමේ පවර් අපිට මේ කනෙක්ට් කරන්න තියෙන්නේ. මේකේ තියෙනවා අර සර්කිට් LED ලයින් 6ක් මේ ලයිට් එකේ. සාමාන්‍යයෙන් අපිට මේ ලයිට් එකකට යනවා නම් ඩොලර් 300කට 250කට වගේ යන්න පුළුවන්. ඒක මුලින් වෙබ්සයිට් එකත් එක්ක බලද්දී ගොඩක් ගණන් අඩුයි. පොඩි ලයිට් එකට මේ තියෙන අනිත් පොඩි ලයිට් එකේ පොඩි ලයිට් එකට ගිහලා තේරුම් ගන්න නැහැ මං ඉස්සෙල්ලා කිව්වා වගේ. මගේ දෙවෙනි වීඩියෝ එකට ගිහලා බලන්න වෙබ්සයිට් දාලා ඇති මං ටූල්ස් ගන්න සහ ලයිට් ගන්න පුළුවන් වෙබ්සයිට්. ඒක ටර්කි බෑන්ඩ් එකක් තියෙනවා. ඒකට 10%ක ප්‍රොමෝ කෝඩ් එකක් තියෙනවා. 10%ක ඩිස්කවුන්ට් එකක් ඔයාලට හම්බ වෙනවා. රයිට් ඒ වගේම අපි බලමු ඊළඟ වෙබ්සයිට් එකට ගිහිල්ලා රයිට් ඒ ලයිට් එක ගත්තම අපිට ලයිට් ලයින් 6ක් තියෙනවා. ඒකේ සුදු පාට තියෙනවා. ඊට පස්සේ නිකන් තැඹිලි පාටට හුරු වෙන්න තියෙනවා. එකින් එක ඇර වගේ තමයි තියෙන්නේ. තැඹිලි පාටයි සුදු පාටයි තැඹිලි පාටයි ඒ වර්ම් එකයි ලයිට් එකයි. එහෙම තමයි මේ ලයිට් එක කියන්නේ. මේ ලයිට් එකෙන් පැනල් එක හරි ඩෙන්ට් එක හරි කිසිම රත් කිරීමක් සිදු කරන්නේ නැහැ. සර්කිට් ලයින් 6ක් තියෙන්නේ. මේ ලයිට් එක ලංකාව හදා ගන්න පුළුවන් කෙනෙක්ට අවශ්‍ය කෙනෙක්ට මට කමෙන්ට් එකක් හරි මැසේජ් එකක් හරි දාන්න. මම තව ක්ලීන් වීඩියෝ එකක් එවන්නම් ලයිට් එක සම්බන්ධ. ලයිට් එක ගියොත් ඔහොම තමයි. අපි බලමු දැන් ඊළඟට ටේබල් එකට නැත්නම් එහෙම නැත්නම් ඩෙන්ට් බෙන්ච් එකට ගිහිල්ලා අපි බලමු. වෙබ්සයිට් එකට Chrome එකට ගිහලා Google Chrome එකට ගිහලා ඔයාලා ටයිප් කරන්න
bench කියලා PDR bench කියලා මේ තියෙන ෆොටෝස් වගේක් මේක සාමාන්‍යයෙන් 1000 ගාණක් 1170ක් වෙනවා US ඩොලර්ස්. ඉතින් ඇත්තටම ගොඩක් ගණන් වැඩි. මේ ලංකාවේ ටේබල් එක මේ හදාගන්න පුළුවන් කෙනෙක්ට මට කමෙන්ට් එකක් දාන්න. මම ටේබල් එකේ හැම පොයින්ට් එකක්ම හැම මෙෂර්මන්ට් එකක්ම කරලා එවන්න. ඒතර යාට ලංකාවේ එක හදාගන්න ලේසි. ටේබල් එක ගත්තොත් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඒක නමලා අපිට ඕන තැනකට අරන් යන්න පුළුවන්. මේ ටේබල් එක උඩ දොරක් නැත්තම් බොනට් එකක් පහසුවෙන් සවි කරලා තමන්ට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ටේබල් එකේ පින්තූර ටික ගත්තොත් උහම තමයි ටේබල් එක තියෙන්නේ. අවශ්‍ය කෙනෙක්ට පුළුවන් මට කමෙන්ට් එකක් දාලා සම්පූර්ණ මෙෂර්මන්ට් ටික ලබා ගන්න. right කොහොමද අද අපි කතා කරේ PDR ටෙක්නික් එක යන ස්ලයිඩ් එක සහ බෙන්ච් එක නෑ මම නැත්තම් ටේබල් එක මම පෙන්නපු වෙබ්සයිට් වලට ගිහිල්ලා ඒක ඔයාලට කරගන්න පුළුවන්. කලින් කිව්ව විදිහට ලොකු ලයිට් පොඩි ලයිට් එකකට යන්න එපා. වෙබ්සයිට් එකේ තියෙන බෑන්ඩ් එකට යන්න. ඒ බෑන්ඩ් එකේ ගිහිල්ලා ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා ලයිට් එක ගන්නවා. ඒ ලයිට් එක ගන්න අපිට පොඩි ලයිට් එකට පෝටබල් ලයිට් එකට ගිහින් තේරුමක් නැහැ. මොකද බිගන කෙනෙක්ට ඉස්සලාම ටෙක්නික් එක බේසිකලි ඉගෙන ගන්න කෙනෙක්ට ලොකු ලයිට් එක තමයි අවශ්‍ය වෙන්නේ. සහ ටේබල් එකත් ඉස්සෙමයි. ඒ PDR bench එක මම හිතන්නේ ඩොලර්ස් 1000 ගණක් වුණා. ඉතින් අපරාධේ මේ ඒකට සල්ලි විඳන් ගන්න අපිට පුළුවන් ඒක ලංකාවේ හදාගන්න. එහෙම කෙනෙක් ඉන්නවනම් මට කමෙන්ට් එකක් හරි මැසේජ් එකක් හරි දාන්න. ටේබල් එකට අවශ්‍ය මෙෂර්මන්ට් ටික හැම පොයින්ට් එකම මෙෂර්මන්ට් කරලා කොහොමද යන්නේ ඒකේ ටේබල් එකේ යන මට ප්‍රමාණය බොනොට් එකක් හරි දොරක් හරි අපි ඒක උඩ චෙක් කරන්න ඕන. ටේබල් එකේ යන මෙෂර්මන්ට් එක මම ඔයාලට දෙන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් කතා කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ පොඩි ඩෙන්ට් එකක්. සාමාන්‍යයෙන් මේ වගේ very minor ඩෙන්ට් එකක් කොහොමද පුෂ් කරලා හරියට 100% ගොඩ දාන්නේ කියලා මම බලාපොරොත්තු වෙනවා ඔයාලා මගෙත් එක්ක දීලා ඉඳී කියලා මේ PDR ටෙක්නික් එක ඉගෙන ගන්න ආස කෙනෙක්. right අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනවා. හැමෝටම සුබ දවසක්. I'll be the last one left when the lights go out. I'm down to one last breath, but I can't stop now. We all fall down sometimes, yeah, but that's just life. So cross my heart and hope to die. Baby, I was born to fight the fear when I feel like dying. I'm trying to fly.